කොණ්ඩේ වවන්න ලෝකේ තියෙන හොඳම හෙයා මාස්ක් එක ලේසියෙන්ම හදාගන්න හැටි බලමුද? හායි ළමයි, අද වීඩියෝ එක හෙයා මාස්ක් එකක් හදන හැටි. චුට්ටක් ඉන්න. දැන් ඔයාලට ප්‍රශ්නයක් හිතට එනවා ඇති. අයියෝ අක්කේ, දැන් මේ ඔක්කොම ට්‍රීට්මන්ට් කරන්න ඕනේද? එකක් නැද්ද හරියටම කොණ්ඩේ වැවෙන්න කරන්න? එක එක දවසට එක එක ඒවානේ. හරි. ඒක මෙහෙමයි. ඔයාට තියෙන කොණ්ඩේ නිරෝගීව තියාගන්න නම් ඕනේ මේ ට්‍රීට්මන්ට් වලින් කැමති එකක් තෝරගෙන කරාට කමක් නැහැ. හැබැයි ඔයාට ඕනේ තියෙන ප්‍රමාණයට වඩා කොණ්ඩේ දික් කරගන්න නම් ඔයාට මේ හැමදේම කරන්න වෙනවා. කොණ්ඩේට හොඳ පෝෂණයක් ලබා දෙනවා කියන්නේ හරියට සරුවට ගහක් හදාගන්න අපි ඒ ගහට පොහොර දානවා වගේ වැඩක්. ඒ නිසා හරියට ඉවසීමෙන් මේ දේවල් කළොත් ඔයාට හොඳ රිසල්ට් එකක් ඉක්මනින්ම ගන්න පුළුවන්. එහෙනම් අපි යමු මේ හෙයා මාස්ක් එක හදන හැටි බලන්න. මේ හෙයා මාස්ක් එක හදන්න අපිට ඕන වෙනවා හාල්. ඕනම හාලක් ඔයාට ගන්න පුළුවන් මේකට. ඊළඟට අපිට ඕන වෙනවා හන ඇට. ෆ්ලැක්ස් සීඩ්ස් කියන්නේ ඉතින් ඕනම බෙහෙත් බඩු කඩේකින් මෙන්න මේවා ලබා ගන්න පුළුවන් ඔයාට. මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික තමයි අපිට මේන්ලි අවශ්‍ය වෙන්නේ. මම මේකට තව දෙයක් ඇඩ් කරගන්නවා. මම හදාගත්ත හෙයා සීරම් එක. දැන් මට මේ හෙයා සීරම් එක හැම ට්‍රීට්මන්ට් එකකටම ඉන්ක්ලූඩ් කරගන්න නැතුවම බැරි වෙලා තියෙන්නේ. මොකද ඒකෙන් ඒ තරම් හොඳ රිසල්ට් එකක් තියෙන නිසා. ඉතින් ඒක නැහැයි කියලා ඔයාට හදන්න නැතුව ඉන්න බෑ. මොකද ඔයාට හන ඇටයි හාල් වලුයි මේක හදන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. එහෙනම් අපි යමු මේක හදාගන්න හැටි බලන්න. දැන් තියෙන්නේ කොණ්ඩේ උඩ ඉඳන් පහළටම මාස්ක් එක ඇප්ලයි කරගන්න. මම ඉතුරු වුණ ටික මූණේ ගා ගන්නවා. මේක මූණටත් ගොඩක් හොඳයි. 2 in 1 වැඩ කියන්නේ මේවට තමයි. මේ දේවල් කෙල්ල වුණාම දැනගෙන ඉන්න එක ගොඩක් හොඳයි. දැන් මම පැය භාගයක් ඉඳලා ඊට පස්සේ වොෂ් කරන්න යනවා.
එහෙනම් අද වීඩියෝ එක මෙතනින් නතර කරනවා. ගිහින් එන්නම් ආයෙත් අපි ලබන බදාදට හම්බෙමු. එතකම් මගේ හැම කෙල්ලෙක්ම සතුටින් පරිස්සමෙන් ඉන්න ඕනි හොඳද?